Gorilla. මෙහෙම තමයි අපේ ගෙදර වම් පැත්තේ සයිඩ් එක දැන් තියෙන්නේ. මේ පැත්තට අපි මුකුත්ම කළේ නෑ. අතරම මේ පැත්තේ තනකොළ වැවෙන්නෙත් නැහැ. අවු වෙන්නේ නෑ අපේ ගෙදර දෙපැත්තටම අවු වෙනවා අඩුයි. ඉතින් අපේ ග්‍රාස් එක ඔව් වෙන්නේ නැහැ මෙහෙ හරියට ලස්සනට. ඉතින් දැන් මෙහෙ පේනවා ඇතිනේ ඔයගොල්ලන්ට මෙහෙ තාම දැන් මේ අවු සර නිසා අපි අර සතියක් විතර අපි මෙහෙ ඉඳලා නැතුව නිව්යෝග ගිහලා ආවට පස්සේ මේ පොඩ්ඩක් වේලිලා ගිහලා වතුර දාන්නුනෙත් නැහැනේ හරියට. ඉතින් ඒ නිසා දැන් ආයින් දික පටන් අරන් තියෙන්නේ මේන්ටේන් කරන්න. මේ පැත්තේ අපි ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න යන්නේ. ජෙනරේටර් එකක් හයි කරන්න හදනවා ඉන්දික. මේ ඉතින් අපිම කරගන්නේ මේ සැරේ ජෙනරේටර් එක. ඉතින් ඉන්දික තමයි එක හයි කරන්න හදන්නේ. මෙතන තමයි දැන් පටන් ගන්න හදන්නේ වැඩේ. මොකද මෙහෙට ගොඩාක් හරිකේන්ස් එනවා. එතකොට කරන්ට් එක යනවා. කරන්ට් එක යනවා කියන්නේ හරිකේන් ආවහම ඉතින් ඌලඟට ගස් කඩන් වැටෙනවා. ඒවා මේ කරන්ට් වයර්ස් වලට වැටෙනවා. ඉතින් ගොඩක් දවස් යනකම් ඒවා හදනකම් අපිට කරන්ට් නැතුව තිබුණා ගිය සැරෙත්. ලොකු විනාශය ඉතින් මේ පොඩි දේවල් නේ ලොකු ප්‍රොජෙක්ට් එකේ ඒවා ඒගොල්ලෝ හදනකම් අපිට කරන්ට් නැතුව තිබුණා සති කීපයක් නෙවෙයි දවස් කීපයක්. ඇත්තටම සතියක් වගේ දවස් පහක් වගේ. ඉතින් ඒ නිසා අපි තමයි මේ සැරේ කෝකරත් රෙඩි වෙන්න ඕනේ. එලා ජෙනරේටර් එකක් හදාගන්න අපි ඊයේ සැරේ අපි යාළුවන්ගේ ගෙවල් වල හිටියා. අපි හැම ගෙදර නේබර්ස් ලගෙන් අපිට කේබල් එකක් අරගෙන දෙපැත්තේ එහෙම සර්වයිව් වුණා. දැන් අපි හිතා මේ සැරේ එහෙම කරන්න බෑ. අපි ඉතින් මෙහෙ ඉන්නවා නම් අපිට ඕන වෙනවා කියලා මේ හැමෝම සජෙස්ට් කළේ එකක් දාගන්න එක හොඳයි කියලා. ඉතින් ඔන්න වැඩ පටන් අරන් තියෙන්නේ. මාට කියන්න තියෙනවද මොන හරි? ඔව් දැන් මං හිතන්නේ 90 ගානක් එළියේ ෆැරන්හයිට්. විශේෂ දේවල් කිරිපයක් තියෙනවා කියන්න මොකද මේ ජෙනරේටර් එක හදන එක ගිය තනියෙන් අල්ලගන්න එක සෙල්ලමක් නෙමෙයි. දැන් දා බලන කෙනෙක් වුණත් හිතයි අපිට ගිය සැරේත් අර අපි කරන්ට් මේ ඉලෙක්ට්‍රික් ලයිට්ස් ටික අපි චේන්ජ් කළා. අපිට කීප දෙනෙක් කමෙන්ට් එවලා තිබුණා තමන්ම කරගන්නේ මොකද ඔන්න ඔහොම කියලා නේද. ඉන්දිකේ ගැන වැඩි විස්තර කියයි. ඒකට අවශ්‍ය ලයිසන්ස් ගැන හද තියෙනුනේ දැනුම තමන්ගේ ගෙදර දෙයක් කරගන්නකොට කොහොමද තමන්ට කරගන්න පුළුවන්ද ගෙදර අයිතිකාරය කෙනාට. පොඩි කාලේ ගෙදරදී පොඩි කාලේ කරලා තියෙනවා ගෙදර වයරින් වැඩ. මේක හැබැයි සෙල්ලමක් නෙවෙයි. මේක ගැන මම ගොඩාක් හැදෑරුවා. ජෙනරේටර් එකක් හදන ගෙදරට හයි කරන එක ලේසි නැහැ. නමුත් අමාරුත් නැහැ. ඉන්දික කියන්නේ ඉන්දිකගේ දෙයක් තමයි මේ සාමාන්‍යයෙන් යා කියන්නේ ඕන වෙන මිනිස්සුෙකුට කරන්න පුළුවන් නම් ඒ මට බැරි. එහෙමයි. එයාටම එයා චැලෙන්ජ් කරගන්න. ඉතින් මේක අපි ගත්ත චැලෙන්ජ් එකක්. හැබැයි මේකේ පාට් එකක් අපි සතුටු වෙනවා. සැටිස්ෆැක්ෂන් එක යාගේ ආසයි. එයා මාර ආසයි මේ වගේ දේවල් වලට. ඉතින් වෘත්තියෙන් එයා කම්පියුටර් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් මැනේජර් කෙනෙක්. නමුත් මේ දේවල් කරන්න මාර ආසයි එයා. ඉතින් මං කිව්වේ එක සර්ටිෆිකේට් එකක් කරන් ඔයාලා ඔක පාට් ටයිම් විදිහට කරන්න ආසයි නම් ඔක පටන් ගන්න කියලා. ඉතින් දැනට ඉතින් අපේ ගෙදර දේවල් එයා කරගෙන යනවා. දන්නේ නැහැ එයා සුනොත් එයා ඉස්සරහට මොන හරි සර්ටිෆිකේට් කෝස් එකක් කරලා එහෙම කරන්නත් ඉබ තියෙන ඒ තරමට ආසයි මෙයා. ඉතින් ඒකයි මම කිව්වේ නම් ආසයි නම් ඔයා පටන් ගන්න. ඔයාට එයාට තියෙන්නත් ඕනේ නේ කන්ෆිඩන්ස්. ඉතින් එයාට ඒක තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. අපේ ගෙදර ගොඩක් ප්‍රොජෙක්ට්ස් අපි කළා. ඔයගොල්ලන්ට අරගෙන ආවා අපි ඔයාලා බලන්න ඇති අපේ වෝටර් හෝල් හවුස් වෝටර් සොෆ්ට් එක අපි ඉන්ස්ටෝල් කළා. ඒක කළේ ඉන්දික. අපේ ගෙදර මෝස්ට්ලි හැම දෙයක්ම අපි මේ කැමරාස් මේ තියෙන වටේම කැමරාස් අපි හයි කළා. ඒවා මේ මොනවාද කේබල් එක්කනේ ඒවා ඇදලා කළා. ඉතින් ගොඩක් ලොකු ප්‍රොජෙක්ට්ස් කරලා තියෙනවා ඉන්දික. ඉතින් මම සෝ ප්‍රවුඩ් එයා ගැන. තමයි තත්ත්වය. පොඩි හට් එකක් ගහගත්තා. මේ
ප්‍රශ්න නිසා අවුව තිබුණ නිසා දැන් නම් අවුව නැහැ මේ පැත්තට නමුත් දවල් තිබ්බා වැඩ කරන වෙලාවේ නිසා හට් එකක් ගහගත්තා ඒකෙන් පොඩක් අර ප්‍රශ්න නැහැ ප්‍රශ්න අඩුයි අපි මේ ඔක්කොම පොඩි පොඩි බඩු ටික ගත්තා ඉතින් මේ ගත්තත් අපිට වාසි කෙනෙක් හය කළා මේක හදා ගන්නවට වඩා මෙහෙ දන්නයි දන්නවා ජෙනරේටර් එකක් හදා ගන්න දා ගන්න කොච්චර මුදලක් යනවද කියලා මේකට මැෂින් එකක් තියෙනවා දැකද නෝ ලොකු ගැට ගහනද ඔව් රිබාරක දාගත්තා දාල ඉවරයි දැන් දැන් තේන්නේ කොන්ක්‍රීට් එක දාගන්න good morning my neighbor okay දැන් මෙහෙම උස්සලා තියනවා පේනවා ඇති ඉන්නක මේ මට්ටමේ ඉඳන් You don't want to do too much because then it's going to be hard work. Yeah. Does that have rock in it or is that? Yeah, it has rock. Oh, perfect. It's good. Yeah, just water it and. Kayla, take him inside. We go. Where's my phone? That's my charging. Okay, that's good. I'll get you there. බටේ දාගත්තා දැන් අනිත් පැත්තට තින්දික මම හිතන්නේ බටේ දැම්මා පොළොව යටින් අතන මේ AC යුනිට් එක යටින් එක ගියා මං හිතන්නේ එහා පැත්තට වතුර පිරලා තමයි තත්ත්වේ මඩ කරි වෙලා ඉන්නේ මඩ කරි වට පිස්සු නේද රේඩ පිස්සු තමයි අපේ ඉන්දිකට පුදුම ආසාවක් තියෙන මේ වගේ වැඩ කරන්න පුදුම ආසාවක් තියෙන මේ වැඩ කරන්න නේද වාරද? එයා අපේ ගෙදරින් එක්ස්පෙරිමන්ට් කරනවා. එයා එකයි කරන්න. එයාට හිතේ තිබුණු නයිස්. එයාට හිතේ තිබුණු ආසාව ලොක්කම ටික කරගන්නවා මේ අපේ ගෙදරින්. එයා. එයා එක්ස්පෙරිමන්ට් කරනවා. එයා බලනවා. කරලා හරියනවද නැද්ද කියලා. බෑ නීට් එකට කරනවා එකයි වැඩේ. දැන් අපි සාමාන්‍යයෙන් කෙනෙකුට දුන්නත් අපිට අපි බලාපොරොත්තු වෙන නීට් එක එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අපි කරගන්නකොට අපේ දේනේ නේද අපි සාමාන්‍යයෙන් අපේ දේ අපි හොඳට කරගන්නවනේ අපේනේ ඒ නිසා ඉතින් අර ඒකයි තියෙන්නේ මාගේ ජිම් ගියා වගේ තමයි නෝ නේද හොඳ වර්ක්අවුට් එක හොඳ වර්ක්අවුට් එක වාට ජිම් ගියා වගේ තමයි ඔව් ට්‍රේනින් මේ බලන්නක වතුර අයින් කරන හැටි ඔන්න ඉන්දික වැඩ කරනද Yeah, we'll take it. Ready? Mm-hmm. All right.
ගොඩක් වීඩියෝස් අරගෙන බැරුගිය ගෙදස්ටගේ වැස්සා වැස්සෙත් මේගොල්ලෝ වැඩ කළා පේනවා දැන් මඩ වෙලා චුට්ටක් එහා පැත්තේ කපුකානු දැන් වැහුවා බඩ ටික දාගෙන මේ වතුර බ්ලොක් වෙලා තියෙනවා පේනවා ඉතින් තාම මේක අර හරියට ඉවර නැති හන්ද වැඩේ මෙසි මෙහෙ ඉතින් කරගෙන යනවා ඊයේත් වැස්සා අද ඔන්න පයපනස ටගල් පටන් ගත්ත මේක ඉතුරු ටික කරන්න මේ ඉන්දික කරන්න ඕන ටික කරන්න නේද ඔව් මේ කට්ටි කියන්න පුළුවන් මේක මේ ලයිසන් ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් කරන්න ඕනේ වැඩක් ඔව් අනම්ම නම් කියලා ඔව් බට් ඔයාට නොලෙජ් එක තියනවනේ හ්ම් ඔයාට කරන්න පුළුවන් මේ ටෙක්සස් වල මේ පුළුවන් අපිට මේ ටෙක්සස් ලෝ එකට ගන්න ඕන නේද ඔව් ඔයාට ලවුඩ් හාඩ් ඉලෙක්ට්‍රික් වැඩ කරන්න පුළුවන් හැබැයි කෝඩ් එකට අනුව කරන්න ඕන ඔව් දැන් නැෂනල් ඉලෙක්ට්‍රික් කෝඩ් එක තියෙනවා හෙන්නිසි ඒ කෝඩ් එක අනුව තමයි කරන්න ඕනේ දැන් සමහර තැන් වලට පර්මිට් ඕන පර්මිට් ඕනේ නැහැ අපිට මෙහෙ ඉන්න දන්න ඒ නිසා අපිට පුළුවන් මේක කරන්න ඉතින් අර දැනුම තියෙනවා නම් ඔයා ඇලවුඩ් ටු කරන්න ඔව් දැනුමක් නැති කෙනෙකුට කරන්න බෑ කරන්න බෑ කියන්න බෑ අනේ ඔය කරන්න විදිහ වැඩ කරන්න බැරි එකෙන් කියන්නේ මට කරන්න බෑ කියලා ඔව් මට කරන්න පුළුවා මට කරන්න නීතියෙන් ඇලවුඩ් යා ඉතින් ඉනිසයි මම කරන්නේ. ඒක ආයෙත් මට මම මේක රිවෝඩ් එක. මම ආරාධනා මේ වැඩේ. සටිස්ෆයින්. ඉතින් හරි ආසයි මේ වගේ වැඩ කරන්න. ඉතින් ඔයගොල්ලෝ දැකලා තියෙන කලින් වීඩියෝස් අපේ ගෙදර මෙයා තමයි ගොඩක් දේවල් කරලා දෙන්නේ. ඉතින් මේකත් එයාට එක්ස්පීරියන්ස් එකක් සහ නොලෙජ් එකක්. රිවෝඩින් අන්තිමට සටිස්ෆයින් ඔක්කොම තියෙන නිසා ඔන්න එයාට දැනුම තියෙන නිසා ඔන්න එයා කරන්න ගත්තා. දැන් අපි ඉන්නේ මේ ස්ටේජ් එකේ. මොකද ගොඩක් දෙනෙක් කියුරියස් වෙන්න පුළුවන් තමන්ට මේ වගේ ලොකු දෙයක් කරගන්න පුළුවන්ද මොනවාද ලොකුම දේ අතර තිබේ මේ ලේබර් වැඩේ මාරම අමාරු නේද බට ඒකත් කරගත්තා ඉතින් මේ අනිත් එක ඔයගොල්ලන්ට ගොඩක් ලොකු මුදලක් සේව් කරගන්න පුළුවන් ඒයි තමන්ට දැනුම තියාගෙන ඇයි අපි තව කවවත් හය කරලා නිකන් කරගන්නේ ඉතින් ඒක කරන්න පුළුවන්කම තියෙනවා නම් ඒක තමන්ට ඉන්න ඉස්සලෙන් දිග කියපු දේවල් යටතේ ඔයාලට කරන්න පුළුවන් ඒවා බැරි නම් නැත්තම් ඒවා කරන්න බෑ කරන්න යන්නත් එපා ඔයගොල්ලන් නීතියෙන් ඒක කරන්න බෑ එක මේ නීති විරෝධීව හැම කරන්න ගියොත් දැන් අපි කරන මේ විදිය කිසිම නීති විරෝධී දෙයක් නෙමෙයි නීතියට අනුකූලව තමයි අපි මේ හැම දෙයක්ම කරන්නේ. කප් ඔකේ. ඉතින් මේක සම්බන්ධව කියනවා නම් ඉතින් මේක දැන් හයි කරන්න ඕනේ. අඟල් 18ක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ මේ කන්ස මේ අත්තකේ ඉඳන් ඈතට. ජනෙල්ලක් තියන්න බෑ අඩි 5ක් ඇතුළත. අඩි 5කින් ඈතින් තියෙන්න ඕනේ. වෙන්ට් එක ඇතින් තියෙනවා ඔව් වෙන්ට් එකේ ඉඳන් කොච්චර දුරකින් අඩි 5 දෙකක් එකත් අඩි 5ක් ජනලෙක ඉඳන් අඩි 5ක් තියෙන්න ඕනේ එක්සෝස් එක දිහා බැලුවට ඒ නිසා අවුලන්නේ නැහැ ඔව් ඒ වගේ හැම දෙයක්ම බලලා දශමයටම හැම තිතටම බලලා තමයි අපි මේ හැම දෙයක්ම කළේ ඉතින් ඉන්දික ගොඩාක් ස්ටඩි කළා මේ ගැන වීඩියෝස් බැලුවා ඉතින් හැම දෙයක්ම දැනුවක් ඇතුව තමයි මේක කරන්නේ ඒක නිසා අර ගොඩක් දෙනෙක් කලබල වෙන්න පුළුවන් මේ වගේ දෙයක් කරනකොට මේ ඔහේ කරනවාද කියලා හිතෙන්න පුළුවන් ඒක අපි ඒ දේ කියන්න ඕනේ කියලා හිතුවේ ගොඩක් දේවල් නමුත් සමහර දේවල් ඉන්න පළාතන වෙනස් වෙන්න පුළුවන් ඉන්දික කියපු විදිහ අනුව එහෙම ලයිසන්ස් ටෙක්නිෂියන් කෙනෙක් ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් වෙන්න අවශ්‍ය නැහැ සිම්පල් දේවල් කරගන්න තමන්ගේ ගෙදර. ටෙක්සස් වල ඇලවුඩ්. ආ ඕන දෙයක් කරන්න පුළුවන් ගෙදර. ඔව්. ඔකේ. ටෙක්සස් වල හෝම් ඕනට ඕන දෙයක් කරන්න පුළුවන්. හැබැයි තුද කෝඩ්. ඕඩ් එකට අනුව තමයි වැඩ කරන්න ඕන. ඔව්. ඔකේ.
අන්න හැම කරන්න ඕනේ. මට නම් ඇත්තටම මේව ගැන මට zero knowledge එක. මම දන්නේ නැහැ මේ කිසි දයක්. බට් මම මට සයිට් සපෝට් දෙනවා. ඒකට ඉන්නවා මම. ඒව මේව ගෙනත් දෙන්න ළඟට අල්ලගන්න කේබල්ස් ඒව තමයි මගෙන් වෙන සපෝට් එක. ඊට අමතරව අපිට තව මේකෙදි ගොඩක් අපේ neighbors-ලා help කළා මෙයාට. ඉතින් ඒ වගේ ගොඩක් උදව් තිබුණා ගොඩක් අයගේ. මේක මොකද ලේසි දෙයක් නෙවෙයි. මේ හෝල් හවුස් මේක මේ ලොකු ජෙනරේටර් එකක් ගෙදරකට හයි කරන එක ලේසි දෙයක් නෙමෙයි. ඉතින් වීඩියෝ එකේ through අපි ටික ටික ගේන්නම් කොහොමද දැන් මේක වර්ක් වෙන්නේ කියලා. ඉතින් ඒක ළඟ එන මේ කුණාටු මෙහෙට හරිකේන් තියෙනවානේ. ඉතින් ඒක නිසා හියුස්ටන් වලට ගොඩක් දෙනෙක් දන්නවා ටෙක්සස් වල හියුස්ටන් ඒරියා එකේ හරිකේන් වලදී ගොඩක් මේ පවර් එක අපිට ලොස් වෙනවා. ඉතින් ඒ නිසා ඒකට සමහර වෙලාවට සතියක් විතර ඉන්න වෙනවා අපිට කරන්නේ. අපිට ගිය සැරේ හරිකේන් එකේදී හැම වුණ නිසා ඉදිකට උණු වෙන්නේ නැහැ. මේ සැරේ බබාලත් එක්ක අපි එතකොට ෆ්‍රෙන්ඩ්ස් ලාගේ ගෙදර ගියා, යාළුවෝගේ ගෙවල් වල ගියා. හැම ඉඳලා තමයි සර්වයිව් වුණේ වීක් එක. ඉතින් ගොඩක් දෙනෙක්ට හැම වුණා මෙහෙම. මොකද ලොකු මේ විනාශයක් නේ. එතකොට ඉතින් ඒව කේබල් හදනකන් අපිට ඉන්න වෙනවා. එක එක ඒරියා වල තමයි එහෙමද? ඔව්. ඒක තමයි. එහෙමද? ඒක තමයි. ඉතින් ඒක හන්දා මේ අපි හිත මේ සැරේ අපි ඊළඟට ගෙදර කරනවා නම් දෙයක් මේක ඉස්සල්ලාම කරගෙන ඉන්න ඕනේ ඊළඟ දේ ප්‍රොජෙක්ට් වලට යන්න කලින් කියලා. ඒ වාරේ වාගන්නත් මේකේ වාව්. ඔයාලට බය නැද්ද ඩයිටින් ඔය වගේ එකක්? ඒක මගෙන් ක්වෙස්චන් එකක් ඔයාලට. මගේ ලොකු දෙයක් කරන්න බය හිතුන්නේ නැද්ද? ආවේ. තියෙනවා චැලෙන්ජ් නැත්ද නැහැ. ආසයි. ඕකේ. ආ මොනවද ලර්න් කරපු දේවල් මේකෙද තව? නිව් දේවල් මොනවද දැන්? ගොඩක්. ඒ කියන්නේ හිතන්නකෝ දැන් මේ නෑ කොච්චර මම ගෑස් ගෙනද නම් හිතේ මම ගෑස් මම කරන්නේ ගෑස් එක අපි කරන්නේ අපි කෙනෙක් එක කියන්න ඕනේ නේ ඔව් ගෑස් පාර්ට් එක මම කරන්නේ මට කරන්න පුළුවන් මම ගෑස් ලයින් එක ඇද්දා ඔව් ගෑස් ලයින් එක අපි ඇද්දා නමුත් ඒක කනෙක්ට් කරන එක ඔව් කනෙක්ට් කරන එක ගෑස් ලයින් එකට ඒක ඕනේ මේ සිද්ද ගෑස් එක ඔක්කොම මේ ඔව් ඩන් කේබල් ඇදලා ඔක්කොම ටික වෙන්න ඕනේ ටික ඩන් ඉතින් ඉතින් මේක එහෙමයි වෙන්නේ ඔව් මේ ජෙනරේටර් එක කීයක් වුණාද සාමාන්‍ය මේ වගේ දෙයක් කරන්න කීයක් යනවද සාමාන්‍ය කෝස්ට් එකක් අපි මේගොල්ලන්ට කියමු නේද ඒගොල්ලෝ 4000 මේ දවස්වල මම හිතන්නේ මේක 24000 මොකද්ද මේක කියන්නේ කිලෝවොට්ස් ජෙනරෙක් කියන බ්‍රෑන්ඩ් එකේ අපි එකන ගත්තේ ඉතින් එකෙන් අපේ ගෙදර AC යුනිට්ස් දෙකක් තියෙනවා ඊට අමතරව හැම දෙයක්ම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි අපි මේක සෙට් කරගන්නේ ඉතින් මේක කීයද ගාන මේක වුණා ඩොලර් 800 ගානක් tax නැතෝද 5300 ගණක් with tax ඉතින් ඊට අමතරව තව කෙනෙක් මේ ඔක්කොම මේ 0 ඉඳන් ඔයා පටන් ගන්න ඩීලගෙන් කරගන්නව නම් කෙනෙක් මම හිතන්නේ 24000 දැන් මේ දස්සල වෙනවා ඩොලර් 15000 විතර වෙනවලු ඔයාට හයි කරගෙන ඔක්කොම කරගන්න වුණොත් මේ ඩීල කෙනෙක්ගෙන් ඔව් ඉතින් එහෙම කෙනෙක්ව හයි කරලා කට්ටියක්ව එහෙම කරගන්නවා නම් ඔයා ඉතින් අපිට උනේ අතරම මේකේ cost එක වුණා ඊට අමතරව තව දැන් gas එක අපිට උනේ බඩු ටිකටයි ඔක්කොටම 2000ක් දාමුද අපි ඔව් ඒ වගේ එක බද 10ක් යන්නේ. ඒක 6 7 8ක්. අර අගේ ගානත් එක ගෑස් එක නැගේ. හදන එක නත් එක. ඉතින් ඒ වගේ ගානක් තමයි ගිහින් අපිට 15000න් තව 7000ක් විතර සේව් වුණා. මේ වැඩෙන් ඉන්දික කරපු නිසා ලොකු කොටසක්. එතන. So main conductors ටික නම් හරි. ඒකයි තුනයි neutral two lines neutral and the ground. ඒ වස්තු දින්නේ මේ ටික. Transfer wire 23 194 and okay. I can do that. Hey, I'm lucky on one thing. So here, they have separated the wires. You're gonna take those completely out? Yeah. I'm gonna replace with the copper. Because I have to, because I'm gonna move this box anyway. Okay. So I don't have enough wire.
ඉතින් දැන් අපි මේ ට්‍රාන්ස් ස්විච් එක හයි කරන්න තමයි හදන්නේ. ඊට කලින් මේක හයි කරන්න කලින් අපි ඉලෙක්ට්‍රික් කම්පැනි කට රික්වෙස්ට් කළා අපේ කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වීඩියෝ එකේ දැක්ක වගේ ඉලෙක්ට්‍රිෂන් කෙනෙක් ඇවිල්ලා ඉලෙක්ට්‍රික් කම්පැනි එකෙන් අපේ කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කළා. මොකද අපිට මේක සේෆ්ලිව කරන්න අපි හැම ඉල්ලන්න ඕනේ. මොකද මේ ට්‍රාන්ස් ස්විච් එක ගෙදර ප්‍රධාන ලයින් එකකට සම්බන්ධ වෙන්නේ සම්බන්ධ කරන්නේ අපි. ඉතින් ඒ නිසා අපිට මේක සේෆ්ලිව කරන්න අපි හැම ඉල්ලලා රික්වෙස්ට් කරලා කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරගත්තා. ඉතින් මේ ජෙනරේටර් එක දුවන්නේ නැචරල් ගෑස් වලින්. අපේ ගෙදර ලිප් වෝටර් හීටර් එක ඔක්කොම රන් වෙන නැචරල් ගෑස් වලින්. ඒ නිසා කරන්ට් එක ගිය වෙලාවට කිසි ප්‍රශ්නයක් නැතුව එක දිගට නැචරල් ගෑස් වලින් දවස් ගාණක් වුණත් දුවන්න පුළුවන්. පෙට්‍රල් වගේ වුණා නම් අර සැරෙන් සැරේට පුරවන්න ඕනේනේ. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මේක නැචරල් ගෑස් ලයින් එකටම කනෙක්ට් කරලා තියෙන නිසා. ඊට අමතරව මේක ප්‍රොපේන් වලිනුත් දුවන්න පුළුවන්. ඉතින් දැන් මේ ඔයාලා දකින්නේ ඒ කන්ට්‍රැක්ටර්ස්ලා ඇවිල්ලා අපි ඒ ඇදලා තිබුණු ගෑස් ලයින් වලට කනෙක්ෂන් එක දෙනවා. අපිට කොච්චර කල් ගියදරනා මේකට. අපි ඉතින් අර ටික ටිකගෙන කරේ සහ ඔව් පොඩි පොඩි ප්‍රශ්න ආවා. ඉතින් ඒවත් සෝල්ව් කරගෙන අපිට සති දෙකක් වගේ සතියක් වගේ මේක ඔක්කොම කම්ප්ලීට් වෙන්න අපිට වලවල් කපලා ඔමුකද ඉන්දික දැන් එයාගේ ජොබ් එකත් කරන්න ගමන්නේ කරන්න සති දෙකක් විතර ඇති නේද? සති දෙක අපි ටයිම් එක ඔක්කොම හිතුවත් නිකන් එහෙම මේ අපි මදා يعني එක දිගට කලේ නැහැනේ. අපි බ්‍රේක් අරගෙන වෙන වැඩක් තියනවා වෙන දේවල් ලයිෆ් එකේ කරන්න ගමන් ජස්ට් මේක අපි අර රෂකේ නෙවෙයි අපි අපේ ටයිම් එක අරගෙන අපි හිමින් කළා. ඔන්න ෆයිනලි දැන් අපි අන්තිමම ස්ටේජ් එකට ඇවිල්ලා තියෙන ඉතින් ඔක්කොම ඩන්. මම සෝ ප්‍රවුඩ් ඉන්දික ගැන. ඉන්දිකට ගියක් වුණත් හදන්න පුළුවන් මම හිතන්නේ. එයාම කියනවා මම සරේ හදනවලු මංකෝ හය කළ කට්ටියක් ඔයා මේව කරලා පටන් ගන්න වැඩි කියලා. It's a joke. ඉතින් එහෙම නෙවෙයි මං කියන්නේ. කරනවා නම් ඇත්තටම එයාට කරන්න පුළුවන් බැරි කමක් නෑ. ඉතින් nice ඉදන්නදා. So proud of you. අපි දැන් බලන්න හදන්නේ මෙතනින් ගෙදර කරන්ට් එක ඕෆ් වුණාට පස්සේ ජෙනරේටර් එක continue වෙනවා වැඩ කරනවා තමයි දැන් බලන්න හදන්නේ.
මේක කරන්ට් එක මේ ඩිස්කනෙක්ට් කරනවා හරිද? ඔකේ. කරන්ට් එක ගියා කියලා හිතන්නකෝ. මම දැන් කරන්ට් එක ගියා. ඒසී නතර වුණා ඔක්කොම. ඒසී එක නතර වුණා. ඒ වැඩ කළේ ඉස්සෙල්ලා සද්දට ඒ අපේ ඒසී එක. ඊට පස්සේ ජෙනරේටර් දන්නවා. මම දැන් සෙට් කරනවා. ඒකේ කරන්ට් එක ගියායි කියලා. අර තැහේ ජෙනරේටර් එක සද්ද ඔන් වෙනවා. එහෙනම් ජෙනරේටර් ඔන් කරගන්න ඉස්සෙල්ලා. මෙතනින් මේ ජෙනරේටර් ස්ටේබල් වුණාට පස්සේ අන්න මාව දැක්ක. Good job, Dada. Awesome. Okay. Yeah, come in. Diga kaliya gula. Dekha ni the project ek kome the kali kali thing. I'm a dayma meke saman ni kene gula karanda. Pulang kila mangita na thing lo pudanu magte no ni mama harim a proud atter ma indiga me kuma. By himself අපිට උදව් දුන්නා අපේ neighbors අපේ යාළුවෙක් ඇවිල්ලා උදව් කළා. ඉතින් ඒගොල්ලන්ට thanks. මේක කරගන්න අපිට මේ උදව් වුණා. ඉතින් සාහන මුදලකුත් අපි save කරගත්තා මේකෙන්. ඉතින් ඒකෙන් පුළුවන් අතර අපිට වෙන වැඩකට ඒක යොදා ගන්න gider. ඉතින් ඒ වගේ මේ නියමෙටම ඔන්න වැඩේ කළා. අපි ඉන්දික බස්. Proud of you, Dada. Awesome. Okay, දැන් ඉඳන්කෝ. කරන්ට් එක ආවා කියලා. ඔව්. මොන කරන්ට් එක ආවා. දැන් ඊට පස්සේ ජෙනරේටර් දන්නවා දැන් කරන්ට් එක ආවා කියලා. ටයිජුට් එක මේක. ඔව්. මම දාන්න උඩට යනවා. ප්‍රොජෙක්ට් එකට කැමතිද කියලා මොකද හිතන්නේ කියලා කියන්න. අපි මේ කරපු ප්‍රොජෙක්ට් එක මල්ලි බබා කෑ කනවා මට කතා කරන්න දෙන්න. ඉතින් ওই විදිහට අපි ඉවර කළා. මොකද හිතන්නේ කියලා කියන්න. මෙතන අපි මේ කරපු ප්‍රොජෙක්ට් එක. තාම මෙතන මෙසි එතනත් සද්ද දාලා හදා ගන්න ඕනේ මේ හැරි. ලස්සනට. ඉතින් ඔන්න ওই විදිහට අපි ජෙනරේටර් ප්‍රොජෙක්ට් එක ඉවර කළා.